ඊට්ලස් කර්ලර් එක කොණ්ඩෙට සෙට් කරන්නේ කොහොමද කියලා ඔයාලා මගෙන් තාමත් අහන හින්දා ඔන්න මං තවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ආ තව දෙයක්. ඔයගොල්ලෝ මගෙන් ඇහුවා නේද මේක ගන්නෙ කොහෙන්ද කියලා. ගන්න තැනක් නෑ කියලා. ඉතින් ඔන්න දැන් ෂෙයින් එකෙන් තෙමු එකෙන් ඕඩර් කරලා කාලයක් බලන් ඉන්න ඕනෙත් නෑ, ලොකු මුදලක් ගෙවන්න ඕනෙත් නෑ. ඔයාට පුංචි මුදලකට ලංකාවෙන්ම මේක දවස් දෙකක් තුනක් ඇතුළත ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මට පේජ් එකක් හම්බුණා. ඉතින් මෙන්න මේ තියෙන මෙන්ෂන් කරපු ඇඩට කියන පේජ් එකෙන් ඔයගොල්ලන්ට කැමති කලර් එකකින් මේක කස්ටමයිස් කරලා ගිෆ්ට් බොක්ස් එකක් විදියට උනත් මේක ගෙන්න ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මේක කොහොමද අපි සෙට් කරන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ කොණ්ඩේ ගැට ටික නැති වෙන්න හොඳට කොණ්ඩ පීර ගන්න එක. ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාට වෝටර් ස්ප්‍රේ කරන්න, සිලිකන් එකක් යූස් කරන්න, එයාර් ස්ප්‍රේ දාන්න, ඔයාට කැමති දෙයක් කරන්න පුළුවන්. මම මෙතනදි කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැතුව තමයි අද ඊට්ලස් කර්ල් එක මම සෙට් කරන්න යන්නේ. මොකද මං හෙට කොහෙවත් එළියට යන්නේ නැහැ. ඊට පස්සේ හරියටම කොණ්ඩේ දෙකට මැදින් බෙදාගෙන මං පෙන්නුවා වගේම ඔයාගේ ඊට්ලස් කර්ල් එක සෙට් කරගන්න එයා ක්ලිප් එකකින්. ඊට පස්සේ ඔයාට පුළුවන් එක පැත්තක් මේ විදියට ඔතන්න පටන් ගන්න. ඉතින් ඔයා මතක තියාගන්න ඕනේ ස්පේස් එකක් තියන්න නැතුව ඔතන්න පටන් ගන්න. නැත්තම් ඔයාගේ අන්තිම වෙනකොට ඔයාගේ සෙටින් එක ගොඩක් අවුල් යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් එයා බොනට් එකක් යූස් කරන්න. ඉතින් මං ඔයාලට මේ පෙන්නන පේජ් එකෙන් පුළුවන් ඔයගලන්ට ඊට්ලස් කර්ල් ෆුල් සෙට් එකම ගෙදරට ගෙන්න ගන්න. ඉතින් ඒකට ඉන්ක්ලූඩ් වෙනවා ඊට්ලස් කර්ලර් එක, ස්ක්‍රන්චීස් දෙක, ස්ලීපින් මාස්ක් එක, එයා බොනට් එක, පිලෝ කේස් එකකුත් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් දැන්ම ඕඩර් එකක් දාගන්න. බයි.